හායි යාළුවනේ, අද ඔයගොල්ලන්ට ගෙනත් තියෙන්නේ iPhone 11 එකේ Face ID issue එකක්. මේ වගේ එරර් එකක් තමයි තියෙන්නේ. මේක ඇතුලේ මේ වගේ මැසේජ් එකක් එන්නේ. ඒ කියන්නේ Face ID එක ඇතුළට යන්න නම් බෑ. මේ වගේ මැසේජ් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක හදන හැටි තමයි අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. ගොඩක් වීඩියෝස් අපි කෙටි කරලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ඕපන් කරලා ඒව හදන, ඒ කියන්නේ ඒක ප්‍රෝග්‍රෑම් කරන විදිය ඔක්කොම අපි ගොඩක් කෙටි කරලා දාලා තියෙන්නේ. මේවා අපි ඉස්සර වීඩියෝ එකේ දාලා තිනවා, ගොඩක් පැහැදිලි කරලා දාලා තිනවා මොනවද කරන්න ඕන කියලා. ඒක ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලාගෙන ඉන්න. ආයි ඔයගොල්ලෝ ගාවත් මේ වගේ ෆෝන්ස් මේ වගේ ප්‍රොබ්ලම්ස් තියෙනවා නම් අනිවාර්යෙන් අපිව කන්ටැක්ට් කරන්න. අපේ නම්බර්ස් බයෝ එකේ දාලා තියෙනවා. ඉතින් ෆෝන් එක අපි ඔන් කරන්න යන්නේ. ෆෝන් එක නම් ඔන් වෙනවා. බලමු අපි හදපු Face ID එක වැඩ කරනවද නැද්ද කියලා. ෆෝන් එක ඔන් වුණා. අපි දැන් යනවා Face ID option එකට ගිහිල්ලා සෙටප් කරන්න යන්නේ. Face ID එක වැඩ ඩන්. බ්‍රදර්, ඩන්. Face ID එක ඩන්. මේ වගේ ප්‍රොබ්ලම්ස් තියෙනවා නම් ආයෙ ඔයගොල්ලන්ට මතක් කරන්න අපේ බයෝ එකේ දාලා තියෙනවා අපේ කන්ටැක්ට් නම්බර් එක කන්ටැක්ට් කරන්න. තව අලුත් වීඩියෝ එකකින් හම්බ.